Subscribe Business Lanka. Make your dream successful. අයිබෝවන් Business Lanka YouTube channel වෙත සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට ගෙන්න කියලා හිතුවේ FD එකක් අපේට තවලා කොහොමද ලෝන් එකක් ගන්න කියලා. ඔයා බලනවා ඇති ඔයාගේ FD එකක් බැංකුවේ තියෙනවනේ. ඒක වෙන්න පුළුවන් මාර්ජි බැංකුවක ප්‍රයිවට් කම්පැනි එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රජයේ BOC People's Bank වගේ රජයේ බැංකුවක් වෙන්න පුළුවන්. සම්පත් HMB වගේ පෞද්ගලික බැංකුවක් වෙන්න පුළුවන්. මේ කොහොම වුණත් ඔයාගේ FD එකක් දාලා තියෙනවා නම් මේ වගේ බැංකුව වල ඔයාට පුළුවන් ද මේ FD එක අපේට තියලා ලෝන් එකක් ගන්න. අපි ඒක තමයි අද කතා කරන්න යන්නේ. අපි ඒක සම්බන්ධයෙන් තොරතුරු බලමු කොහොමද මේක කරන්න කියන එක සහ මේකේ කොහොමද ඔයාට ලෝන් එක ගෙවන්න වෙන්නේ. එතකොට ඔයාට හම් වෙන ඉන්ට්‍රස්ට් රේට් එක කොයි වගේ වෙයිද? කොහොම ගෙවීමේ කාලය කොයි වගේ වෙයිද? ඉතින් මෙවැනි තොරතුරු තමයි අද අපි කතා කරන්න යන්නේ. ඔයාට FD එකක් අපේට තියලා ලෝන් එකක් ගන්න උවමනා නම් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ FD එකත් අරගෙන බැංකුවට යන එක. අපි හිතමු ඔයා යම් FD එකක් මුදලකට දාලා දෙනවා කියලා. අපි හිතමු මේක රුපියල් ලක්ෂ 10ක් කියලා. ඒ ලක්ෂ 10 FD එකේ ඔරිජිනල් සර්ටිෆිකේට් එකක් අරන් ඔයා බැංකුවට ගිහිල්ලා කියන්න ඕනේ මට මේක අපයට තියලා ලෝන් එකක් ගන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඔයාට බැංකුව ඔයාගේ FD එක බලලා ඉවරලා ඔයාට ෆෝම් එකක් පුරවන්න දෙනවා. ඒ වගේම ඔයාගේ terms and conditions ඒව දේවල් කතා කරනවා. ඔයාගේ loan amount එක කීයද? මම කතා කරා ඔයාට loan එකක් ගන්නවා නම් සලකා බලන්න ඕන කරුණු ටික පිළිබඳව මේ වීඩියෝ එකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් බැංකුව එක කතා කරාම ඔයාගේ අවශ්‍යතාවය හඳුනා ගන්නවා. ඊට පස්සේ ඔයාට සාමාන්‍යයෙන් නම් ඔයාගේ FD එකෙන් 90% විතර loan එකක් ගන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍ය ඒ කියන්නේ එක බැංකුව අනුව වෙනස් වෙනවා. ඒ බැංකුව අනුව වෙනස් වෙනවා. කොහොම නමුත් 90%ක විතර වටිනාකමකින් FD එකට against ඔයාට loan එක ගන්න පුළුවන්. මොකද FD එකක් කියන්නේ cash liquid asset එකක් ඕන් ලාగా cash කරන්න පුළුවන්. ඉතින් බැංකුවටත් risk එක අඩුයි. ඒක නිසා ඒගොල්ලන් 90%ක් වගේ දක්වා දෙනවා. ඒ වගේම තමයි මේකට interest rate එක calculate කරන එක පිළිබඳව අපි සලකා බැලුවොත් ගොඩක් වෙලාවට මේක වෙන්නේ ඔයාගේ FD rate එකේ ඉඳලා 2%ක් 4ක් වගේ. මෙවැනි rate එකකට මෙවැනි interest rate එකේ පරාසයක ඔයාට ගන්න පුළුවන්. ඉතින් මෙවැනි ඒක බැංකුවත් එක්ක ඔයා කතා කරගන්න ඕනේ. ගොඩක් වෙලාවට FD rate එකට වැඩියෙන් 2.5කට වගේ 2කට වගේ තමයි ඔයා කතා කරගන්න ඕනේ. ඒකවල වැඩි බැංකුවට ගෙවන පොලිය ඔයාගේ FD එකට වඩා 2% විතර වැඩි වෙයි. ඒකවල අපි ඒක ගැන බැංකුවත් එක්ක කතා කරගන්න ඕනේ. ඒ වගේම ඔයාට ගෙවන්න ඕන කාලය ගැන කතා කරොත් ඔයාට පුළුවන් අදාළ කාලය බැංකුවත් එක්ක කතා කරලා තීරණය කරගන්න. ඒක මාස 3 වෙන්න පුළුවන්. 6 වෙන්න පුළුවන් 12 වෙන්න පුළුවන් අවුරුදු 1 වෙන්න පුළුවන් 2 වෙන්න පුළුවන් අවුරුදු 5ක් වැනි එවැනි කාලයකට ඔයාලට මේක කතා කරලා කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ගෙවීමේ කැපැසිටි එකත් පෙන්වන්න වෙනවා. කොහොම නමුත් මුලින්ම පුළුවන් ඔයාලට මේකේ ඉන්ට්‍රස්ට් එක උනත් ගෙවලා පස්සේ කැපිටල් එක ගෙවන්න. එහෙම නැත්නම් රෙන්ටල් එකක් හදාගන්න විදියට පුළුවන් කරා. මම රෙන්ටල් එකක් කැල්කියුලේට් කරන විදියත් කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා වීඩියෝ එකේ subscribe කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. මොකද subscribe කරොත් ඔයාලට මෙවැනි බැංකු තොරතුරු වගේම ආර්ථික තොරතුරු වගේම ව්‍යාපාරික තොරතුරු දැනගන්නත් පුළුවන් වෙනවා. කොහොම නමුත් ඔයාට මේක මේ විදියට ගෙවීමේ කාලය තීරණය කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදියට බැංකුවත් එක්ක කතා බහ කරලා ඔයාගේ terms and condition agree වෙනවා නම් බැංකුව ඔයාගේ FD original FD එකත් අපේට තබාගෙන ඔයාට ඒ loan documents අස්සම් කරලා ඔයාට loan එක ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේක හරියට ඔයා ගෙවාගෙන ගිහිල්ලා loan එක ගෙවන්න. ඒක ප්ලෑන් එකක් ඇතුව කරන්න ඕනේ. මොකද ඔයාගේ FD එක නැති වෙයි. ඔයාට මේක ගෙවන්න බැරි වුණොත් ඒ FD එක ඒගොල්ලන් රිකවර් කරගන්නවා. ඔයාගේ loan එක FD එකෙන්. ඒක නිසා ඔයා හරි ප්ලෑන් එකකට මේ දේවල් කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔයාගේ FD එකේ මුදල් නැති වෙන්න පුළුවන්. ඒ අදාළ loan outstanding එක pay කරන්න පුළුවන්. අපි දන්නවා loan එකක් ගෙවනකොට ඒක අවුරුදු එකකට වඩා වැඩි නම් 3%ක් වගේ ගොඩක් වෙලාවට ගන්නවා. 3ක් හෝ 4ක් 3ක් හෝ 4ක්. ඒ බැංකුව අනුව ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් මේක නිසා ඔයාට හොඳම දේ තමයි හරියට මේක ගෙවා ගන්න පුළුවන්ද කියලා ඔයාගේ ඉන්කම් එක ඇසස් කරලා මේ ලෝන් එක ගන්න එක. ඒතර FD එකක් තියෙනවා. ලෝන් එකක් ගෙවනවා. අපි ලෝන් එක අපි හිතමු ඔයාගේ ව්‍යාපාර වලට ඉන්වෙස්ට් කරොත් ඒකෙන් ඔයාට ආදායමක් ලබා ගන්න පුළුවන්. බැංකු පොලියට වඩා වැඩි රිටර්න් එකක් දෙන තැන්වල ආයෝජනය කරොත් ඔයාට ඒක ගන්න පුළුවන්. උදාහරණයක් ඔයා බිස්නස් එකක් කරනවා නම් ඒකේ ප්‍රොෆිට් මාජින් එක බැලුවොත් මේ ඉන්ට්‍රස්ට් රේට් එකට වඩා වැඩි නම් ඔයාට රිටර්න් එකක් ගන්න පුළුවන්. ඒක ඔයා ප්ලෑන් කරලා වැඩ කරන්න. ඒතර ඔයාගේ කෑෂ් ඇසෙට් එකක් තියෙනවා. ඒ වගේම ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකක් loan finance එකක් කරලා ඔයාගේ business එක දියුණු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේවැනි තොරතුරු දැනගන්න subscribe කරන්න කියලා තාරදා කරනවා. bell notification එක click කරලා තියාගෙන. ඒතර අපි වීඩියෝ එකක් නිකුත් කරලා තමයි ඔයාලට ලැබෙනවා. Be smart, think strategically. Thank you.